හායි. ඉතින් ගොඩක් අය මගෙන් අහනවා කොහොමද මේ ෆ්‍රී ෆයර් වල හෙඩ්ෂොට් ගහන්නේ කියලා. ඉතින් දැන් මේක පුදුමාකාර වදයක් වෙලා තියෙන දැන් කියන්නේ ඒක හරි වදයක්. ඉතින් දැන් ඒක හින්දා මම මේ වීඩියෝ එක කරනවා. දැන් මටත් එපා වෙලා තියෙන. දැන් ඒක හින්දා ඔයාලට හෙඩ්ෂොට් ගහන්නේ මේ කොහොමද කියලා දැන් කියලා දෙන්න තමා මේ යන්නේ. ඉතින් ඔයාලා බලන්න හෙඩ්ෂොට් ගහන්නේ කොහොමද කියලා. ඉතින් හරියටම රතු විතරක් අපි ගහමු. හරි. එහෙනම් අපි බලමු මේ හෙඩ්ෂොට් ගහන ආකාරය. ආකාරයක් කිව්වට මේක ආකාරයක්වත් නෙවෙයි. මේක ඔයාලා යන්න ඉස්සෙල්ලාම ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට. හරිද? ඉතින් ඔයාලා මේක ආකාරයක්ම කියලා හිතුවත් කමක් නෑ. මේක හැබැයි වදිනවා සුපිරියට. ඉතින් ඔයා මේ විදිහට ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහලා ඔයා යන්න මෙන්න මේ වෙපන් ගන්න තැනට. ඉතින් මෙතනින් ඔයාට පුළුවන් ඔයා කැමතිම වෙපන් එක සිලෙක්ට් කරන්න එපා. ඒක හරියන්නේ නෑ. කැමති මේක එපා. ඉතින් ඔයා MP40 එක ගන්න. MP40 අරගෙන ඔයා යන්න මෙන්න මෙතන ඔයා දකිනවා මෙතන මෙන්න මේ ඉන්නේ බොටා. අන්න ඌ ගාවට යන්න. දැන් මම මෙහෙම යනවා. දැන් මෙතෙන්දී අපි බලමු කොහොමද හරියට හෙඩ්ෂොට් ගහන ආකාරය ඉගෙන ගන්න කියලා. දැන් ඔයාලට පේනවා ඇති දැන් මෙතන මේ එනිමියා ඉන්නවනේ. දැන් මෙහෙම එනිමියෙක් ඉද්දි අපි හෙඩ්ෂොට් ගහන්නේ. දැන් මෙහෙම අරන් ගිහලා ඔහොම එනිමියාගේ ඔළුව ගාවට මේ ඒම් එක තියන්නේ. ඒකල වෙඩි තියන්න. පේන ඇති හෙඩ්ෂොට් විතරයි. දැන් මම S2ත් වහගෙන උන් ගහලා පෙන්නනවා. දැන් S2 වහගෙන ඉන්න ඔයාලට පේන්නේ නෑ. ඒකට ඉතින් කරන්න දෙයක් නෑ. ඔන්න දැන් S2 වහගෙන රතු විතරයි. පේනවනේ. එහෙම තමා පේන රතු විතරයි කියන්නේ මේ ඔක්කොම රතු වෙනවා නේ. පේන? ඒ තරම් ඒක බලකතුයි මන්තරයක් වාගේ. ඉතින් ඔයාලටත් පුළුවන් අද ඉඳන් හෙඩ්ෂොට් ගහන්න ඇස් නෙවෙයි කන් නෙවෙයි ෆෝන් එකක් නැතුව හෙඩ්ෂොට් ගහන්න පුළුවන්. ඉතින් ඔයාලත් දැම්ම පුරුදු වෙන්න.